iPhone මේක තුල ඉන්නේ SL Geek YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මගේ අතේ තියෙන්නේ latest iPhone 14 Pro Max කියන ෆෝන් එක. ඉතින් ඔයගොල්ලෝ මේ දන්නවා මම කලින් මීට මාස 6කට විතර කලින් මම වීඩියෝ එකක් හදුවා අලුතෙන්ම රිලීස් වන iPhone 14 Pro Max කියලා iPhone 14 එක announce කරපු ගමන්. ඉතින් මේකෙන් පස්සේ මාසයකට විතර පස්සේ ශ්‍රී ලංකාවට ආසන්න වශයෙන් මීට මාස 6කට විතර කලින් තමයි iPhone 14 Pro Max ලංකාවට එන්න පටන් ගත්තේ. ඔයගොල්ලෝ දන්නද මේ විදිහට මම iPhone 13 series එක use කර හිටියේ. ගොඩක් වෙලාවට මගේ පුරුද්දක් තිබුණා හැම අවුරුද්දම latest iPhone එක purchase කරන්න සහ ඔයගොල්ලන්ට reviews අරන් එන්න. හැබැයි iPhone 14 එක ශ්‍රී ලංකාවට එන්නේ මේ වෙද්දී තියෙන මේ crisis එකත් එක්ක ගොඩක් ලොකු demand එකත් එක්ක ඒ වගේම ඩොලර් ප්‍රශ්නත් එක්ක import restrictions එක්ක ලක්ෂ 7 8 9 වගේ රේන්ජ් එකට ලක්ෂ 9ට පවා iPhone 14 Pro Max එක සෙල් වුණා. ඔයගොල්ලෝ මතක ඇති. ඉතින් මේ විදිහට සෙල්ලා කොහොම හරි මේ වෙද්දී කියන්නේ 2023 ජූනි මාසෙ වෙද්දී මේකේ ප්‍රයිස් එක 3 ලක්ෂ ගානට අඩු වෙලා තියෙනවා. ඒ කියන්නේ 3,50,000ට ආසන්න මුදලකට ගොඩක් වෙලාට ශ්‍රී ලංකාවට 14 Pro Max එක මිලදී ගන්න හැකියාව තියෙනවා. 128GB එකකින් ඉඳන් ඉහළට සාමාන්‍ය 350 380 390 ලක්ෂ 4 මේ වගේ රේන්ජ් එකකට ඔයගලන්ට මිලදී ගන්න පුළුවන් වෙලා තියෙනවා. මොකද මේදී ලංකාවේ ණය ගෙවන එක නතර වෙලා තියෙන නිසා ඩොලර් එක ගොඩක් දුරට පල්ලෙහාට බහින ගමන් ඉන්නේ. ඒක නිසා තව මාස කිහිපයක් යනකම් ඔයගලන්ට මේ ප්‍රයිසස් වලට මිලදී ගන්න පුළුවන්. නමුත් තව මාස 3කින් 4කින් විතර අවසරයි ප්‍රයිසස් වැඩි වෙන පටන් ගන්නවා. ඉතින් ඒක නිසා මේ දින ස්ටොක්ස් ඔයගලන්ට ගොඩක් සාධාරණ මිලකට මිලදී ගන්න හැකියාව තියෙනවා. හරියටම කතා කරොත් ඩොලර් 1100ක් වෙන iPhone 14 Pro Max එක. ඉතින් 128GB එක. ඉතින් ඩොලර් 1100 කියන එක හැරෙව්වත් ඔයගලන්ට තේරෙන්නේ ලක්ෂ 3කට එහා පැත්තේ ගාණක් සාමාන්‍යයෙන් යනවා ඔක්කොම කොස්ට් එක සලකලා බලද්දි. ඉතින් ඒක නිසා හොඳ ඩීල් එකක් මේ වෙද්දී තියෙන්නේ. ඉතින් මේ හේතුව සහ 13 සහ 14 series දෙක අතර ලොකු gap එකක් නැති නිසා තියෙනවා යම් ඉම්ප්‍රූවමන්ට්ස් තියෙනවා. මම කලින් වීඩියෝස් වල කතා කරලා තියෙනවා. නමුත් අර ප්‍රයිස් එකට ඒ කියන්නේ ලක්ෂ 3යි ගානක ෆෝන් එකකින් ඉඳගෙන ලක්ෂ 8ක විතර ෆෝන් එකකට යන එක තේරුමක් නැති නිසා කියන පොයින්ට්ස් දෙකින් තමයි මම මේක රිවිව් එකක් අතරයි අරන් ආවේ නැත්තේ. කොහොම වේද iPhone 14 Pro Max එක ඉතාමත් සාධාරණ මිලකට ඔයගලන්ට ශ්‍රී ලංකාවේ මිලදී ගන්න පුළුවන්. ඔයගොල්ලෝ හැමෝටම ඊට තව ටික මාස කිහිපයකට පස්සේ මාස 6කට විතර පස්සේ අලුත් iPhone එක එන්න තියෙනවා iPhone 15 series එක. ඉතින් කොහොම හරි තාමත් latestම ෆෝන් එක තමයි iPhone 14 series එක 14 Pro Max එක. ඉතින් ඒ නිසා වැඩි කතාවක් කරන්න මේක unbox කරමු. unbox කරලා ඉවර වෙලා device එක අරගෙන අපි කතා කරමු. අපිට අලුතෙන් මොනවද අපලා 2023 අපිට අරන් එවිලා තියෙන්නේ කියලා. ඉතින් මේ වගේ බොක්ස් එකකින් තමයි අපිට iPhone 14 Pro Max එක ලැබෙන්නේ. ඉතින් අපි කලින් අවුරුද්දවල බොක්සස් පොඩ්ඩක් කම්පෙයාර් කරලා බලුවොත් ඔයගලන්ට මතක ඇති iPhone 11 series එක අපිට මේ වගේ ටිකක් ලොකු බොක්ස් එකක් ලැබුණේ. ඉතින් මේ බොක්ස් එකට අමතරව iPhone 12 series එකේ මෙන්න මේ වගේ බොක්ස් එකක් ලැබුණේ. ගොඩක් පුංචින පටන් ගත්ත බොක්ස් එක. මේ තියෙන iPhone 13 series එකේ එන බොක්ස් එක. ඉතින් මේ වගේ බොක්ස් එකක් තියෙන්නේ. මේ තියෙන 13 Pro එකේ බොක්ස් එකක්. ඒක නිසා 13 Pro Max එකේ බොක්ස් එකක් නෙමෙයි. ඒක නිසා size එක පොඩ්ඩක් පොඩි. නමුත් අපිට අනිත් දේවල් ගොඩක් දුරට සමානව තමයි බලා ගන්න හම්බෙන්නේ. බොක්ස් එකේ කලර් එක white, මේක black කලර් එකකින් අපිට ලැබෙන්නේ. ඉතින් මං ගාව තියෙන කලර් එක deep purple කියන කලර් එක. ඉතින් වැඩි කතාවක් කරන්නේ මම මේක unbox කරන්න. අපිට මේ විදිහට අපේ device එක අතර ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනද deep purple කියන කලර් එකත් එක තමයි ලැබිලා තියෙන්නේ. ඉතින් බැලුවට මට notice වෙන දේවල් ටිකක් තියෙනවා. camera bumps වල ලොකු විශේෂත්වයක් පේන්න තියෙනවා. සෑහෙන unique බැලුවට black වගේත් පේනවා. නමුත් මේක කලර් එකත් එක බලා ගන්නකොට මේක purple හුරු කලර් එකක් තමයි තියෙන්නේ අතරම. ඉතින් flat edges 13 series එකට ගොඩාක් දුරට identical. පිටිපස්ස සම්පූර්ණයෙන් වගේ identical. පොඩි වෙනස්කම් ටිකක් use කරලා තියෙන කෙනෙක්ට බලා ගන්න පුළුවන්. නමුත් almost identical විදිහේ design එකක් තියෙන්නේ. පොඩ්ඩක් side එකෙන් තියන්නම්. අපිට තවදුරටත් ලැබිලා තියෙනවා USB type C to lightning cable එකක්. ඉතින් මේ ඔයගොල්ලෝ දන්නවා chargers එන්නේ නැහැ iPhones එක. ඉතින් ඒක නිසා අපිට charger එකක් වෙනම separate purchase කරන්න සිද්ධ වෙනවා. ඉතින් මේ cable එක ලැබිලා තියෙනවා. ඊට අමතරව අපිට තවදුරටත් සුපුරුදු පරිදි Apple paperwork සහ stickers මේ විදිහට ලැබෙනවා. ඉතින් unboxing අවසන් කරන්න මේක උඩ තියෙන මේ stick එක මම ඉවත් කරගන්න. මේ වෙලෙත් iPhone 14 Pro එකේ ඒ වගේම 14 Pro Max එකේ ගොඩක් unboxing සහ reviews බලලා ඇති. හැබැයි මම අද හිතුවා මේ වීඩියෝ එකේ මගේ pure user experience එක ඔයගොල්ලොත් එක්ක share කරගන්න. ඒ කියන්නේ මේ smartphone එකේ numbers ගැන කතා නොකර මගේ day to day experience එක සහ මට ඇත්තටම experience කරන්න හම්බෙච්ච දේවල් ඔයගොල්ලොත් එක්ක කතා කරමු. හොඳ සහ නරක. ඉතින් ඒක නිසා මම ලොකුට numbers target කරන්නේ specifications ඕන අයට මම පළවෙනි description එකේ link එකක් දාලා තියන්නම්. right. පළවෙනි දේ තමයි මේකේ display එක.
ඉතින් ප්‍රධාන විදිහට මම හිතන අංගල් 7කට ආසන ප්‍රොඩක්ට් අංගල් 6.7ක් මම හිතන විදිහට ඩිස්ප්ලේ එකේ සයිස් එක. ඉතින් මම ගොඩක් ආසම දෙයක් මේකේ තියෙන ඩයිනමික් අයිලන්ඩ් එකට. මේ ඩයිනමික් අයිලන්ඩ් එක සෑහෙනම ඉන්ටරෙස්ටිං. මොකද අපි කෝල් එකක් ගන්න වෙලාවට මේකේ පොප් අප් එකක් විදිහට අපිට බලා ගන්න හම්බ වෙනවා. ඒ කියන්නේ මේ ඩයිනමික් අයිලන්ඩ් එක ගොඩක් ඉන්ටරෙස්ටිං විදිහට මේක එක්ස්පෑන්ඩ් වෙලා අපිට කෝල් එකක් පෙන්නනවා. ඒ වගේම අපි ෆෝන් එක charge එක ගන්නවා. මේක ගොඩක් ඉන්ටරෙස්ටිං. charge වෙන icon එක දෙපැත්තට වෙලා ගොඩක් ඉන්ටරෙස්ටිං විදිහට පේනවා. ඒ විතරක් නෙමෙයි උදාහරණයකට මම Spotify එකට ගිහිල්ලා මොකක් හරි සින්දුව ප්ලේ කරනවා නම් මේ සින්දුව මම ප්ලේ කරලා බෑක් කරාට පස්සේ මගේ ඩයිනමික් අයිලන්ඩ් එකේ මේ සින්දුව ප්ලේ වෙනවා මට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මෙච්චර කාලයක් පාවිච්චි කරලා තිබෙච්ච නොච් එකෙන් එළියට ගිහිල්ලා මේ වගේ ඩයිනමික් අයිලන්ඩ් එක සකස් කරලා තියෙන එක ඇත්තටම ඉන්ටරෙස්ටිං ස්මාර්ට්ෆෝන් එකක් විදිහට. ප්‍රධාන විදිහට මේක සෑහෙන යුනික් දෙයක්. මේ වගේ ඩයිනමික් අයිලන්ඩ් වගේ කන්සෙප්ට් එකක් අපලා ගෙනල්ලා තියෙන එකේ අංක අනිවාර්යයෙන්ම කියන්න ඕනේ. දෙවෙනි දේ තමයි මේ ඩයිනමික් අයිලන්ඩ් එක ඇඩප්ට් කරලා තියෙන විදිය. ඒ කියන්නේ මිනිස්සුන්ට අවශ්‍ය කරන අත්‍යවශ්‍යම දේවල් මේක ඇතුළට ගෙනල්ලා හරියට නිකන් මෙහෙම එකක් නෑ කියලා ෆීලින් එක. එහෙම නැත්නම් මේක අලුත් ෆීචර් එකක් කියලා දැනෙන්න අමුතු විදියේ දෙයක්. අමුතු විදිය කන්සෙප්ට් එකක් අපලා මේ පාර 14 සීරීස් එකේ ගෙනල්ලා තියෙනවා. ෆෝන් එකේ අපියරන්ස් එක ගැන කතා කරා ෆෝන් එකේ ෆිසිකල් සයිස් එක පොඩ්ඩක් විතර විශාලයි වගේ ඒ වගේ පොඩ්ඩක් හෙවි වගේ ගතියක් තියෙනවා. මේක පොඩි දුර්වලකමක් විදිහට දාගෙන තව චුට්ටක් මේක සීන් හදන්න තිබුණා නම් බාර තරමක් කටු කරන්න පුළුවන් වුණා හොඳයි කියලා හිතනවා. මොකද 2023 හින්දා. හැබැයි ඕවරෝල් ගනිද්දි මම විශ්වාස කරනවා මේ ෆෝන් එකේ තියෙන බැටරි එක සහ අනිත් දේවලුත් එක්ක මේ ෆෝන් එකේ මේ ප්‍රමාණය සකස් කරන්න සිද්ධ වෙන්නේ නැති. හැබැයි සාමාන්‍ය ස්මාර්ට්ෆෝන් එකත් එක්ක ගනිද්දි තරමක් හෙවි ඩිවයිස් එකක් විදිහට තමයි බලා ගන්න හම්බෙන්නේ. අතල සැලකිතු බරක් දැනෙනවා. ඒ වගේ ෆෝන් එකේ සියලුම edges බලා ගන්න හම්බෙන්නේ rounded edges side එකේ තිබුණාට සම්පූර්ණ flat edges තමයි මේ වගේ පහළ බලා ගන්න හම්බෙන්නේ. අපිට මේ වගේ desk එකක් වුණා ෆෝන් එක කෙලින් අතර තියන්න පුළුවන්. ඒ විදිහට කැමරා බම්ප් එක විශාල වෙලා තියෙනවා. විශේෂයෙන් මේගොල්ලෝ මේ purple color එක හඳුන්වලා දීලා තියෙනවා. මේක ගොඩක් අවස්ථාවලදී black color එක වගේ පේන්නේ. හැබැයි පොඩි unique ගතියක් තියෙන ගොඩක් හොඳ එළියක් තියෙන තැන්වලදී ලස්සන purple color එකක් මේකේ බලා ගන්න හම්බ වෙනවා. ෆෝන් එකේ display එක colors ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. videos වල quality එක ඇත්තටම මේ dynamic island එකේ චූටි අවහිරතාවයක් වගේ පෙවුනට අර කලින් තිබෙච්ච notch එකට සාපේක්ෂව මේක සෑහෙන හොඳයි. ඒක සැලකියුතු ලොකු brightness range nits කරන ගොඩක් වැඩි display එකක් තමයි අපිට මේ විදිහට හම්බෙන්නේ. ඉතින් display quality එක ගත්තාම සෑහෙනම හොඳ මට්ටමක තියෙනවා. ගොඩක් rumors වල තිබුණා type C port එකක් එකේ ඉන්නේ කියලා නැහැ. lightning port එක තමයි බලා ගන්න අපිට සමහරක් විට iPhone 15 එක පළවෙනි Type C එක එන ෆෝන් එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් European Union එක සඳහා සකස් කරන Europa phones වල විතරක් අපිට Type C බලා ගන්න හම්බ වෙවි. කොහොම නමුත් අපිට iPhone 14 series එකෙන් බලා ගන්න අපිට සුපුරුදු විදිහට lightning cable එක. ඒ වගේ 14 Pro series එකකදී ගොඩක් සැලකිලිමත් වෙන්න ඕන දේවල් කීපයක් තියෙනවා. ඒක තමයි SIM tray එක. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේ වෙද්දී සම්පූර්ණයෙන්ම SIM tray එක ඉවත් කරන්න අපලා ඇතන කටයුතු කරලා තියෙනවා. හැබැයි physical SIM වෙන versions උත් තියෙනවා. දැන් උදාහරණයක් විදිහට මම ගාව තියෙන iPhone 14 Pro එකට SIM card එකක් පාවිච්චි කරන්න පුළුවන් සහ eSIM එකක් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි බොහොමයක් මාකට් එකේ තියෙන devices තියෙනවා SIM එකක්වත් දාන්න බැරි. ඒ කියන්නේ ඔයගොල්ලෝට සම්පූර්ණයෙන්ම use කරන්න පුළුවන් eSIM විතරයි. ඉතින් වෙළඳපොළ වටිනාකම තරමක් මේ වගේ ස්මාර්ට්ෆෝන්ස් වල අඩු වෙනවා. මොකද physical SIM එකක් දාන්න බැරි නිසා. මොකද ශ්‍රී ලංකාව වුණා ප්‍රධාන ටෙලිකෝ ප්‍රොවයිඩර්ස් දෙන්නෙක් විතර තමයි eSIM ලබා දෙන්නේ. මේකත් එක්ක ඔයගොල්ලන්ට eSIM card විතරයි use කරන්න වෙන්නේ dual SIM use කරත්. හැබැයි ඔයගොල්ලෝ සාමාන්‍ය physical SIM එකක් ගන්න ෆෝන් එක ගත්තොත් අර physical SIM එක සහ eSIM එක කියන දෙකම use කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. සහ ගොඩක් කරන්නේ Chinese versions වල China සඳහන් ඉදිරි කරන version එකේ physical SIM cards දෙකක් ඇතුල් කරන්න පුළුවන් විදිහට ෆෝන් එක සකස් කරලා තියෙනවා. ඉතින් මේ වගේ variants කිහිපයක් බලා ගන්න අපිට එක එක රටවල් වලට එක එක විදි variants කිහිපයක් ඉතින් ෆෝන් එක මිලදී ගනිද්දී පුළුවන් තරම් මම recommend කරන්න උත්සාහ කරන්න කියලා physical SIM card සහ eSIM එකක් තියෙන version එක මිලදී ගන්න. මේක තරමක් අනිත් කරට වලින් වැඩි. ඊළඟ බොහොමයක් දෙනෙක් වද වෙන කාරණා තමයි battery life එක. ඉතින් මම පැහැදිලිවම දකිනවා මේ ෆෝන් එකේ battery life එක ගොඩක් හොඳයි. හැබැයි කලින් release වුණු iPhone 13 Pro Max එකත් එක්ක compare කරද්දී මේකේ battery life එක යම්තා දුරකට අඩුවීමක් තියෙනවා. මේක මම expect කරපු දෙයක් නෙමෙයි. නමුත් මගේ daily usage එකත් එක්ක මට පැහැදිලිවම බලා ගන්න හම්බුණා. මේක ලොකු gap එකක් නොවුණත් සැලකිය යුතු දැනෙන වෙනසක් තියෙනවා. iPhone 13 Pro Max එකේ වැඩි බැටරි ලයිෆ් එකක් මේකට වඩා තියෙනවා. මේක ආසන්න වශයෙන් ගත්තොත් 100ට මට දැනෙච්ච විදිහට 10%ක විතර වෙනසක් මේ දෙක අතර බලා ගන්න හම්බ වෙනවා. ඒත් එකම අපි කැමරාව පැත්තට පොඩ්ඩක් ගියොත් ප්‍රධාන විදිහට මෙගාපික්සල් 48ක කැමරා එකක් අපිට ලැබෙනවා. මේක ඇත්තටම ගොඩක් හොඳ දෙයක්. මොකද Apple ලා ගොඩක් කාලයක් මෙගාපික්සල් 12කට වගේ ස්ටක් වෙලා හිටියේ. ඉතින් ගොඩක් අය ඉල්ලුවා ඩීටේල් කැමරා එකක් එයි, ඩීටේල් කැමරා එකක් ඕනේ කියලා. ඉතින් ඒකත් එක්ක ප්‍රධාන සෙන්සර් එක විතර මෙගාපික්සල් 48ක සෙන්සර් එකක් අපිට ලැබෙනවා. ඉතින් ප්‍රධාන කැමරා 3ක සෙටප් එක. මම ගොඩක් මාස දෙකම කලර් ඇකියුරසි එක. හැබැයි සමහරක් වෙලාවක ඕවර් ප්‍රොසෙස්ඩ් වෙනවා වගේ දේකුත් තේරෙනවා.
නමුත් බේසිකලි මම තවත් කැමති දෙයක් තමයි මේකේ තියෙන මැක්‍රෝ මෝඩ් එක. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. මාරම ෂාප්, මාරම ඩීටේල් මේක කැප්චර් කරනවා. ඉතින් සමහරක් වෙලාවක ඇත්තටම මම වෙලාවකට පුදුම වෙන තරමට මොකද සමහරක් ටෙක්ස්ට් වලට එහෙම ලං කරද්දි මාර ක්‍රිස්ටල් ක්ලියර් විදියට මේකේ මැක්‍රෝ මෝඩ් එකට ඔටෝමැටිකලි ස්විච් වෙලා මේ දේවල් කැප්චර් කරනවා. මම ආයෙ කිව්වා මම අද නම්බර්ස් ගැන කතා කරන්න ලොකුවට ආසාවක් නැහැ. මම ටාගට් කරන්න පුළුවන් තරම් මගේ යූසර් එක්ස්පීරියන්ස් එක. පැහැදිලිවම වීඩියෝස් වලට මම මේ දැකපු හොඳම කැමරා එක තියෙන්නේ iPhone 14 Pro Max එකේ. මම අර කලින් කිව්ව විදිහට ස්ටේබිලයිසේෂන් ගැන කතා කරොත් සාමාන්‍යයෙන් gimbal එකක් යූස් නොකරුණත් ඔයාලට සාමාන්‍ය hand held record කරත් ගොඩක් ස්ටේබල් ෂොට් එකක් අරගන්න මේ ෆෝන් එක උදව් කරනවා. ඉතින් selfie mode එකේ මම ලොකු ෆෑන් කෙනෙක් නෙමෙයි. මොකද selfie camera ගැන මම ලොකුවට සතුටුදායක නැහැ. නමුත් price එකත් එක්ක සහ flagship එකකට average camera එකක් තියෙනවා. ලොකු wow factor එකක් එතන නැහැ. සාමාන්‍ය selfie camera එකක් අපිට බලා ගන්න හම්බ වෙනවා. තවත් මම දෙක feature එකක් තමයි always on display එක. මම display එක off කරාට පස්සේ මෙන්න මේ වගේ always on display mode එකට switch වෙනවා. මට හැම වෙලේම වෙලාව සහ මගේ wallpaper එකත් යම් තාක් දුරකට මට බලා ගන්න පුළුවන්. මේකේ brightness එක අඩුයි. හැබැයි මට මගේ වෙලාව අද ඩේට් එක මේ වගේ දේවල් ටිකක් බලා ගන්න පුළුවන්. කෙනෙක්ට හිතන්න පුළුවන් මෙතන බැටරි ලයිෆ් එක ගොඩක් අඩු වෙයි නේද කියලා. එක පැත්තකින් මේ ෆෝන් එකේ ගොඩක් ලොකු රිෆ්‍රෙෂ් රේට් එකක් තියෙන ඩිස්ප්ලේ එකක් බලා ගන්න හම්බ වෙනවා. පැහැදිලිවම මෙතන ඇඩැප්ටිව් රිෆ්‍රෙෂ් රේට් කියන එක තමයි පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ මෙන්න මේ අවස්ථාවේදී මේ always on display එකේදී මේකේ රිෆ්‍රෙෂ් රේට් එක එකකට අඩු වෙනවා. හර්ට්ස් එකකට. මේකත් එක්ක ඇත්තටම මේක නිතරම රිෆ්‍රෙෂ් වෙන්න හේතුවක් නැහැ. විනාඩියකට සැරයක් තමයි මෙතන අප්ඩේට් එක සිද්ධ වෙන්නේ වෙලාවේ. ඉතින් ඒක නිසා මේක හැම වෙලේම අප්ඩේට් කරන්න හේතුවක් නැහැ. ඉතින් රිෆ්‍රෙෂ් රේට් එක හර්ට්ස් එකකට අඩු වෙන නිසා බැටරි ලයිෆ් එකේ ලොකු වෙනසක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. හැබැයි නිකමට හරිවා ලෝ පවර් මෝඩ් එක ඔන් කරොත් මේකත් එක්ක always on display mode එක disable වෙනවා. ඒත් එක්ක මාට settings වලුත් always on display mode එක disable කරන්න හැකියාව තියෙනවා. අවසාන වශයෙන් මගේ overall user experience එක ගොඩක්ම positive. මොකද මම මේකේ battery life එකට ගොඩක් කැමතියි. display එකට සෑහෙන කැමතියි. විශේෂයෙන්ම dynamic island එකේ මම සෑහෙන fan කෙනෙක්. ඒත් එක්ක පොඩි දේවල් ටිකක් තියෙනවා. මම විශ්වාස කරන මීට වඩා charging පැත්ත තව පොඩ්ඩක් improve වුණා නම් හොඳයි. battery life එක පොඩ්ඩක් improve වුණා නම් හොඳයි. ඒ වගේම design එක wise තව පොඩි දේවල් improvements ආව නම් හොඳයි කියලා මම හිතනවා. නමුත් overall තාමත් Apple ලා අවුරුදු ගානක් තිස්සේ $1100 කියන ප්‍රයිස් පොයින්ට් එකේ තමයි මේ ෆෝන්ස් ටික ෆ්ලැග්ෂිප්ස් ටික Pro Max කියන සීරීස් එකේ එන්නේ. ශ්‍රී ලංකාවේ මේ ප්‍රශ්න තිබ්බට ලොකු ප්‍රයිසස් වලට ෆෝන්ස් මිලදී ගන්න සිද්ධ වුණාට අපි ගත්තොත් US ඩොලර් ප්‍රයිස් එක. ඒ කියන්නේ හරි ෆෝන් එකේ ප්‍රයිස් එක $1100 කියන මාර්ක් එකේ තමයි මම iPhone XS Max එක ගනිද්දී පව තිබුණේ. ඉතින් සෑහෙන අවුරුදු ගානක් එකම ප්‍රයිස් එකේ තියාගෙන එකම ප්‍රයිස් පොයින්ට් එකේ තියාගෙන ගොඩක් අප්ඩේට්ස් ප්‍රෝණක් ඇවිල්ලා තිනවා. සරලව මේ විදිහට අපිට iPhone එක එක්ස්පෙක්ට් කරන්න පුළුවන්. විශේෂයෙන්ම iOS එක පවා ගොඩක් දුරට යූසර්ට ගොඩක්ම ෆ්‍රෙන්ඩ්ලි වෙන විදිහට සකස් වෙලා තියෙනවා. ඉතින් මේ හැම දෙයක් එක්කම පැහැදිලිවම 2023 මේ වෙද්දිත් මම iPhone 14 Pro Max එක රෙකමන්ඩ් කරනවා. ඒත් ඇයි? ඔයගොල්ලෝ හැමදාම තව මාස කිහිපයකින් iPhone 15 series එක රිලීස් වෙනවා කියලා. iPhone 15 series එකට යන්නද එහෙම නැත්නම් 14 series එක මිලදී ගන්නද කියලා ගොඩ දෙනෙක් මගෙන් අහනවා. මේකට මට දෙන්න තියෙන හොඳම උත්තරේ තමයි ස්මාර්ට්ෆෝන්ස් වල මිල ගණන් ඉස්සරහට මොනවා වේද කියලා අපිට හරියටම අයිඩියාවක් නැහැ. මොකද අපි දන්නවා දැනට සාමාන්‍ය තත්ත්වයක අපි ස්ටේබල් ලා තිබ්බට රට ඉදිරියේදී ආයවතාවක් පැහැදිලිවම මේ රේට්ස් වැඩි වෙන්න chance එකක් තියෙනවා. ඉතින් ඒක නිසා සමහරක් වෙලාවට මේ වෙද්දි ස්මාර්ට්ෆෝන් එකක් ගන්න එක හොඳ තීරණයක් වෙන්න පුළුවන්. දෙවැනි හේතුව තමයි මම iPhone 14 series එක රෙකමන්ඩ් කරන්න. iPhone 15 series එක ශ්‍රී ලංකාවට ආවත් ශ්‍රී ලංකාවේදී ඉතාමත් ලොකු මිලකට මේක සෙල් වෙන්න ලොකු chance එකක් තියෙනවා. සාමාන්‍යයෙන් iPhone 14 series එක වගේ $1,05,000 ඉක්මව ප්‍රයිස් එකෙන් පටන් අරගෙන ඉතින් එහාට ප්‍රයිසස් වලට සෙල් වෙන්න ඉඩ තියෙන ලොකු කාලයක් යනකම්. ඒක නිසා ඔයා සාමාන්‍ය iPhone 15 එක ගන්න බලාපොරොත්තු වෙනවා නම් මේක සැලකියුතු සාධාරණ මිලකට ගන්න ඔයාට ආසන්න වශයෙන් තම අවුරුද්දකවත් කාලයක් ඉන්න සිද්ධ වෙනවා. ඉතින් මෙන්න මේ හේතු කාරණා නිසා තමයි මම පැහැදිලිවම රෙකමන්ඩ් කරන iPhone 15 series එකට වඩා iPhone 14 series එක ටාගට් කරන්න කියලා. විශේෂයෙන්ම iPhone 14 Pro, iPhone 14 Pro Max. ඒ වගේ අවසාන වශයෙන් මේ ෆෝන් එක කිසිම ගැටලුවක් තියෙන ෆෝන් එකක් නෙමෙයි. අනිත් එක Apple ලා Dynamic Island එක කියන ලොකු අප්ඩේට් එකක් මේ ෆෝන් එකට එකතු කරලා තියෙනවා. ලොකු අප්ඩේට් එකක් කිව්වේ ඇයි? ඔයගොල්ලෝ දන්නා Apple ආයතනයේ කාලයක්ම notch එක පාවිච්චි කරලා තිබ්බේ ඒගොල්ලන්ගේ identity එක විදියට. හැබැයි මේ වෙද්දී Dynamic Island කියලා ඒ අලුත් concept එකත් එක්ක රිලීස් කරන පළවෙනි ෆෝන් එක තමයි මේ තියෙන්නේ. ඒකත් එක්ක පැහැදිලිවම Apple ඊළඟ අවුරුදු ගානම Dynamic Island එක තමයි ඉස්සරහට යන්නේ. මොකද පැහැදිලිවම වෙනස් දෙයක්. එහෙම නැත්නම් සම්පූර්ණයෙන්ම notch එක ඉවත් කරන්න Dynamic Island ඉවත් කරන්න මේ වගේ දෙයකට යනවා කියලා මට පේන්නවත් නැහැ. මේකත් එක්ක ඉදිරියට එන ෆෝන්ස් වලත් අපිට මේ වගේම Dynamic Island එකක් බලා ගන්න පුළුවන්. සමහරකට මේක තව චුට්ටක් පොඩි වෙවි. නමුත් concept එක, idea එක, basic design එක සම්පූර්ණයෙන්ම සමානයි.
මේකත් එක ඊළඟ මොඩල්ස් ගානටම ඩයිනමික් අයිලන්ඩ් එන නිසා මේ ෆෝන් එක තිබ්බත් ඒ ෆෝන් එකක් තිබ්බත් ඔයාලට ලොකු වෙනසක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. සරලම iPhone 12 එක iPhone 13 එක කම්පෙයාර් කරනවා වගේ. මේ සියලුම කාරණා සලකලා බලද්දී තමයි 2023 මැද වෙද්දිත් මම iPhone 14 series එක iPhone 14 Pro Max recommend කරන්නේ. ඉතින් ඔයාලට තියෙන ideas අනිවාර්යෙන් පල්ලේ කමෙන්ට් කරන්න. වීඩියෝ share කරන්න නොදෙන්නට දැනගන්න මේක පල්ලේ තිර උඩට subscribe button එක press කරොත් ඉස්සරහට මම දාන වීඩියෝස් ගාඩම ගෙන ගන්න පුළුවන්. අපි ආයතන තිරේ හැම එකක්. ඔයාලා හැමෝටම සුබ දවසක්.